ආයිබෝවන් ඔයාලා හැමෝටම අපේ රස YouTube channel එක නරඹන. ඉතින් මම අද ඔයාලට පෙන්වන්න යන්නේ කිරි අල ව්‍යංජනයක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් කිරි අල කිව්වහම සමහරක් අය අද වෙනතුරුත් කාලා නැති කෑමක් වෙන්නත් පුළුවන්. නමුත් අර්තාපල් වල මඤ්ඤොක්කා ඒවට වඩා ගොඩාක් පිටිගතියෙන් වැඩි, කිරි රස වැඩි, හොඳ පෝෂ්‍යදායී දේශීය ආහාර ගණයට අයිති අපේ වත්ත පහළ පහසුවෙන් වවාගෙන පළදාව නෙලා ගන්න පුළුවන් අල වර්ගයක් තමයි මේ කිරි අල කියන්නේ. ඉතින් මම අපේ වත්තේ කෙලවරක හිටවලා තිබ්බා ගස් දෙක තුනක්. ඉතින් ඒ ටික තමයි මම මේ ගලවන්න ඔයාලට පේන්න. ඉතින් ඒ ටික ගලවලා මේ ගත්ත අල ටික තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ අල කඩලා මේ විදිහට අයින් කරගන්න ගමන් මේකේ මුල හරිය මම ආපහු වලක් කපලා හිටවනවා. එතකොට මේක ආපහු ඉල් මහක් කියන්නේ දෙසැම්බර් කාලෙට වගේ ගැලෙවුවම ආපහු අලගන්න පුළුවන්. ඉතින් මේ අල ටික කොහොමද සුද්ධ කරලා පිළියෙල කරගන්නේ කියලා අපි බලමු දැන්. ඉතින් මේ අලවල චුට්ටක් මඩ ගතිය තියෙන නිසා මම වතුරට දාලා තියලා තිබ්බ පොඩි වෙලාවක්. ඊට පස්සේ සෝදලා මේ විදිහට හොඳට මඩ ගතිය අයින් කරලා බ්‍රෂ් එකකින් අතුල්ලලා අරගත්තා. ඊළඟට ඉස්සෙල්ලාම කරන්නේ මේ වගේ මුල් මේ විදිහට කපලා අයින් කරනවා. මුල් ටික කපලා මේ විදිහට පොත්ත අයින් කරනවා. ඕගොල්ලන්ට මේකට ඕනම් පීලර් එකක් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් පිහියෙන් මේ විදිහට පොතු රැහැලා අයින් කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට රැහැලා අයින් කරගන්න අල ටික මේ විදිහට වතුර භාජනයකට දාන්න. නැත්නම් මේක අර කහට ගතිය වගේ එන්න පුළුවන්. ඒ නිසා වතුර භාජනයකට දාලා මේ විදිහට සුදු පාට වෙනකන් කොඩු ටික අයින් කරගන්න. ඊට පස්සේ කරන්න ඕනේ හොඳින් සෝදලා අරගෙන මෙන්න මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. ඉතින් ගොඩාක් හීනියට කපන්න එපා. මොකද මේක තැම්බෙනකොට පොඩි වෙලා යන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් අඟල් 3ක වගේ ප්‍රමාණයට මේ කෑලි කපලා ගන්න. ඊට පස්සේ ඒ කපාගත්ත කෑලි ටික මේ විදිහට පිස ගන්න භාජනයට දාගන්න. ඊළඟට දැන් අල ටික රැහැලා සුද්ධ කරලා කපලා භාජනයට දාගත්ත නිසා අපි බලමු ඊළඟට මොනවාද මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය කියලා උයා ගන්න. මේ තියෙන කපාගත්ත අල ටික. ඊට පස්සේ මම මෙතන අරගෙන තියෙනවා හීනියට කපාගත්ත සුදු ලුණු බී 4ක් විතර. ඊළඟට ලොකු ලුණු බෑයකුත් මේ විදිහට හීනියට කපා ගන්නවා. අම්මේරිස් කරල් 3ක් පමණ කපා ගන්නවා. ඊළඟට කුරුඳු කැබැල්ලකුත් රස වැඩි කරගන්න, ගුණ වැඩි කරගන්න වගේ පාවිච්චි කරනවා. ඒ වගේම රම්පේ කරපිංචා. සහ තව මම අරගෙන තියෙනවා මෙතන මිටි කිරි අඩු කෝප්ප එකමාරක්, ඒ වගේම දී කිරි අඩු කෝප්ප 2ක් පමණ. ඉතින් ඊට අමතරව මේකට තව කුළු බඩු ද්‍රව්‍ය එකතු කරන්න ඕනේ. ඉතින් දැන් බලන්න මම මොනවද මේකට එකතු කරන ද්‍රව්‍ය කියලා. ඉස්සලම මම කලින් පෙන්නපු අමු මිරිස්, ඒ වගේම ලූණු, සුදු ලූණු මේ විදිහට දාගන්න. කුරුඳු කැබැල්ලක් දාලා ඊළඟට මේකට දානවා මම කරපිංචා, රම්පේ වගේ දේවල් එකතු කරගන්න. ඊට පස්සේ කහ කුඩු දාගන්න තේ හැඳි භාගයක් පමණ දාගන්න. අලවල ප්‍රමාණයට ඒක සෑහීමකටපත් වෙන්න දාගන්න. ඊළඟට අමු 3-5 කුඩු තේ හැඳි 2ක් දාගත්තා මම. ඊළඟට ගම්මිරිස් චූට්ටකුත් මේකට එකතු කරගන්න ඕනේ. මේකට වැඩි මිරිස් කුඩු පාවිච්චි කරන්නේ. අපි අමු මිරිස් දැම්මා. ඊළඟට ගම්මිරිස් ස්වල්පයක් හැඳි කාලක් වගේ ප්‍රමාණයක් දාගන්න. ඊළඟට ලුණු කුඩු එකතු කරගන්න. තේ හැඳි 2ක් පමණ. ඕගොල්ලන්ගේ රස පදමට ලුණු කුඩු දාගන්න පුළුවන්. මිරිස් කුඩු පාවිච්චි කරේ නෑ මම. ඒ වෙනුවට තමයි ගම්මිරිස් කුඩු දාගත්තේ. ඊළඟට මෙන්න මේ විදිහට දී කිරි අඩු කෝප්ප 2 මම එකතු කරගත්තා. දැන් මේක පිළියෙල කරගෙන ඉවරයි. දැන් මේක ලිපේ තියලා පිස ගන්නයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට තරමක් මැදින් ඉදෙන තුරු මම පියන ඇරලා මේක හැන්දෙන් පොඩ්ඩක් කලවම් කරමින්
පිස ගන්නවා. ඊට පස්සේ මැදින් ඉදෙනකොට මම මේක පියනින් වහලා පොඩ්ඩක් තැම්බෙන්න හරිනවා. මේක පොඩ්ඩක් තැම්බෙන්න ඕන මේ අල විනාඩි 15ක් විතර තැම්බෙන්න තියෙනවා මද ගින්නේ. ඉතින් මේ විදිහට තියෙන ගමන් මම දැන් විනාඩි 10ක් විතර මේක තැම්බෙන්න තිබ්බා. ඊට පස්සේ අපි දැන් පියන ඇරලා බලමු කොහොමද මේක තැම්බිලාද කියලා බලන්න. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මේක යට පැත්ත හොඳට තැම්බිලා තියෙන නිසා මම මේ පියන අනිත් පැත්ත පියන ඇරලා අල ටික ආපහු උඩ යට මාරු කරලා කලවම් කරලා ආපහු සැරයක් වහලා තියෙනවා විනාඩි 5ක් විතර. ඒතකොට ඔක්කොම විනාඩි 15ක් විතර මම අල ටික තැම්බෙන්න හරිනවා. ඊට පස්සේ බලන්නකෝ දැන් විනාඩි 15ක් සම්පූර්ණයෙන් අලයක තැම්බුණාට පස්සේ දෙපැත්තම මේක හොඳට තැම්බුණා. දැන් අපි මේකේ කෑල්ලක් අරගෙන බලමු හොඳට පොඩි වෙනවද කියලා. ඔව් මේක හොඳින් තැම්බිලා තියෙන්නේ හොඳට පොඩි වෙනවා. මෙන්න මේ වෙලාවේ මම අයින් කරගත්ත අර මිටි කිරි අඬු කෝප්පය දැන් මම එකතු කරනවා. මිටි කිරි අඬු කෝප්පය දාලා ගින්දර ගොඩාක් අඩු කරගන්න. දැන් මේ අල තැම්බිලා තියෙන නිසා ගින්දර ගොඩාක් අඩු කරලා මේ වගේ පොල් කටු හැන්දකින් මම කලවම් කරමින් මේක පිස ගන්නවා. ඉරි ටික විනාඩි 2ක් විතර මේ විදිහට මම කලවම් කරමින් රත් වෙන්න හැරියා. දැන් බලන්න මේක ගොඩාක් කුකුවේ හොඳ සුවඳක් එනවා. හොඳ රසෙකුත් ඇති. මම මේ වෙලාවේ ලුණු පදම රස පදම බලලා මේක ලිප ඕෆ් කරලා ලිපෙන් බා ගන්නවා. ලිපෙන් බාගත්ත අල කරිය මෙන්න මේ විදිහට දීසියකට අයින් කරලා කැම මේසෙට අරින්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් බලන්න මේකේ අල ඇඟිල්ලෙන් පොඩි කරත් හොඳට පොඩි වෙනවා. ඒ වගේම උකුයි. ඉතින් ඕගොල්ලෝ ගොඩක් අය මේක රස බලලා නැත්තම් අදම රස බලන්න ඔයාලට හැමදාම කන්න හිතේ මේකට කරවල බැදුමක් වගේ හදාගත්තා නම් ගොඩාක් රසට කැකුළු හාල් බතක් එක්ක කන්න පුළුවන්. ඉතින් අදත් අපේ රස YouTube channel එකත් එක්ක එකතු වෙලා දේශීය කෑම හදන වීඩියෝ ඔයාලා බලාගත්තා. ඉතින් තවදුරටත් අපිත් එක්ක රැඳිලා ඉන්න අලුතෙන් එකතු වෙන හැමෝම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම පහතින් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න.